විෂන්කයා විශ්වාසනීය දැක්ම. ඔහු අත්අඩංගුට ගත කාරණේ ත්‍රස්තවාදය වැළැක්වීම යටතේ ඔහු අත්අඩංගුට ගත්තත් ඔහු තියාගෙන හිටියත් මේ කාරණා එකිනෙකට සම්බන්ධ. විශේෂයෙන්ම ලෆීර් කියන පුජ්‍යලයා ළඟ තිබිච්ච බැංකු කාඩ්පත කුමන ප්‍රමාණයක සල්ලි තිබුණාද? ඒ කාඩ්පත අයිති ශාපි ශාබ්දීන්ටද? ඒ කාඩ්පත ඔහුට ආයි ලබා දුන්නාද? ඒ ගැන කිසිම වාර්තාවක් විශේෂයෙන්ම ශානි අබේසේකර යටතේ කරලා නැහැ. ඒක බරපතල ප්‍රශ්නයක්. ඉතින් ශානි අබේසේකර ගැන කියන්න අවශ්‍ය නැහැ. ඔහු සම්පූර්ණ මේ හතරමං හන්දියේ ඉන්න රස්තියාදුකාරයෙක් විදිහට තමයි පහුගිය කාලේ අධිකරණයට කරුණු වාර්තා කළා. ඔහුට කොයිතරම් දේශපාලන බලපෑමක් තිබුණද, ඔහු රටේ ජාතික ආරක්ෂා මොනතරම් තර්ජනයකට ලක් කරාද කියන එකට ශානි අබේසේකරට චෝදනා එල්ලවලා තියෙනවා. මුලින් තිබුණේ මවුරු මේ 100 ගානක තමයි වාර්තා තිබුණේ. අද ඒක 600 ගානකට දැන් විමර්ශන කටයුතු පටන් අරන් තියෙනවා. ඇයි ඒක 100 වෙලා දැන් 600 උනේ? අපිට පේනවා වෙනස. ඒ කියන්නේ ශානි අබේසේකර යට තමයි මේක මෙහෙුනේ. අපි බලාපොරොත්තු වෙනවා මේ අම්මලට නෙවෙයි මුළු මහා ජාතිය වඳ කිරීමේ මේ මහා අනතුරෙන් තමයි අපි ගැලවෙන්න උත්සාහ කරන්නේ. මේ අන්තවාදයට අපි සංවිධානාත්මක මුහුණ දෙන්න ඕන. මේ අහුතු මුස්ලිම් ජනතාවට විරුද්ධව අරගලයක් නෙවෙයි. යම් කිසි මූලධර්මවාදී විස කැවුණු ඒ විසකුරු සර්පයන්ගෙන් ජාතිය ගලවා ගැනීමේ ව්‍යාපාරයක් කියලාත් මම කියන්නට උනු. breaking.lk